සුබ දවසක් හැමෝටම. ඉතින් ගොඩ දවසකින් තමයි වීඩියෝ එකක් අරගෙන ඉන්නේ. ඉතින් පහුගිය සති කිහිපේ පොඩ්ඩක් කාර්යබහුල වුණා. ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ ජොබ් වේකන්සි එකක් ගැන. මේ ජොබ් වේකන්සි එකට කිසිම මුදලක් අය කරන්නේ නැහැ ජොබ් එකට යනවට. ඉතින් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් ඩුබායි වල තියෙන ලංකාවේ රෙස්ටුරන්ට් එකකට චෙෆ් කෙනෙක් ඕන වෙලා තියෙනවා. හොඳට පේස්ට්‍රි වර්ග හදන්න පුළුවන් චෙෆ් කෙනෙක්, රෝල්ස්, කට්ලස් ආදී කෑම වර්ග. ඉතින් මම හිතනවා මේ ජොබ් එක වටිනවා ඩුබායි ඇවිල්ලා ජොබ් එකක් හොයන ගමන් ඉන්න කෙනෙකුට. මොකද මේකට හේතුව සැලරි කතා කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙහෙ ලොකු පඩි වලට වැඩ කරන එක්ස්පීරියන්ස් තියෙන අය කතා කරන්න එපා. ඉතින් අපේ මෙහෙ ජොබ් එකක් හොයන කෙනෙක් මේකට කතා කරනවා නම් වඩා හොඳයි. හොඳට ෆ්‍රෙන්ඩ්ලි වැඩ කරන්න පුළුවන් කෙනෙක් ඕනේ. ඉතින් හොඳ තැනක්, මම පුද්ගලිකව දන්න තැනක්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ මේ බයෝ එකේ තියෙනවා මගේ කන්ටැක්ට් නම්බර් එක සහ ඊමේල් එක. කන්ටැක්ට් නම්බර් එකට WhatsApp කරනවා නම් වඩා හොඳයි ඔයාගේ CV එක. මං එතකොට ඒ අදාළ තැනට ඒක ෆෝවර්ඩ් කරන්නම්. මොකද මම රෙස්ටුරන්ට් එකේ නම කියන්නෙත් නැහැ. මොකද එහෙම වුණොත් ඔයාලා එතෙන්ට ගිහිල්ලා වදයක් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. මේ ජොබ් වේකන්සි එක ඔයාට ඕන නැත්තම් අවශ්‍ය කෙනෙකුට බලන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරලා ලයික් එකකුත් දාගෙන යන්න. එහෙනම් හැමෝටම ජය වේවා.